උණුසුම් පුවත් ලද සැනින් අරන් එන අපේ YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. අප්‍රේල් 8 වෙනිදා බැසිල් ඇමරිකාවට යයි. මුදල් අමාත්‍ය බැසිල් රාජපක්ෂ මහතා ලබන අප්‍රේල් 8 වනදා ඇමරිකාවට පිටත් වීමට නියමිත බව දේශමාලන ආරංචි මාර්ග පවසයි. ඒ IMF නිලධාරීන් සමග සාකච්ඡාවක් පැවැත්වීම සඳහායි. තොරතුරු වලට අනුව අප්‍රේල් 8 වනදා දිවයිනෙන් පිටත් යන මුදල් අමාත්‍යවරයා අප්‍රේල් 11 වනදා IMF නිලධාරීන් හමු වීමට නියමිතයි. සාකච්ඡාව පැවැත්වීමට නියමිතව ඇත්තේ ඇමරිකාවේ වොෂින්ටන් නුවරදී. මේ ගැන ඔබේ අදහස් පහලින් කමෙන්ට් කර යන්න අමතක කරන්න එපා. ඒ වගේම අපේ channel එක subscribe කරලා ඊතරම් ඉතර notification bell සලකුණත් ඔබාගෙනම ගියොත් අපි video එකක් දාපු ගමන්ම ඔයාගේ phone එකට ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් තවත් video එකකින් හමු වෙනකන් ඔබ සැමට සුබ දවසක්.